හායි කොහොමද ඔයාලට ඔන්න ඔයාලා කලින් අපේ වීඩියෝ එකක බලන්න නැති අපේ giveaway එක විස්තරේ. ඉතින් ඒකේ වින් කරේ අපේ UK වල ඉන්න යාළුවෙක්. ඉතින් ඔන්න යාට අපි ගත්තා ගිහිල්ලා කොස්කෝ එකෙන් chocolates. අපි ඉතින් පොරොන්දු වුණානේ chocolates වින්න කෙනාට එවනවා කියලා. මේ තියෙන්නේ ඔන්න ඉතින් එදා ඒ ගත්ත ආදිත් එක්ක ගිහිල්ලා තෝරපු මේ චොක්ලට්ස් ටික තමයි. ඔන්න දැන් මේ බෑග් මේ අපි යාට තෑගි යවන්න මේ පැක් කරන්න හදන්නේ. ඉතින් මේ තියෙන්නේ සෙට් එකයි මේ තව පියාස චොක්ලට්ස් ටික මේවයි. ආදි තමයි ඉතින් මේව තේරුවේ. ඉතින් එහෙනම් අපි දැන් මේ ටික පැක් කරමු. අන්න දැන් අපි මේ බොක්ස් එකකුත් හොයාගත්තා. මේක පැක් කරලා ඉවර වෙලා දැන් වැඩේ තියෙන්නේ මේ මෙහෙම වැඩකුත් තියෙනවා. මේ ටික නම් දාන්න පුළුවන්. මේක මේ බොක්ස් එකට වැඩිය ලොකුයි. දාන්න බෑ. ඉතින් ඒක නිසා මම හිතුවේ මේක ඕපන් කරලා මේකේ වෙන වෙනම ලොකු චොක්ලට්ස් මම හිතන්නේ 4ක් තියෙන්නේ. ග්‍රෑම් 300ව 4ක්. එතකොට මේ ඒ ටික වෙන් කරලා තමයි ඔන්න දාන්න වෙන්නේ. ඔන්න අපේ වීන ඔයගොල්ලෝ දකින්න ඇති UK වල හිටපු කෙනෙක්ම තමයි අපේ ෆෑන් කෙනෙක්. එයා තමයි අපේ giveaway එක වින් කළේ. ඉතින් එයාගේ නම නිසංසලා. දැන් අපි නිසංසලාට ඉතින් මේක ඩිලිවර් කරන්න ඩිලිවරි කරන තැනට බාර දෙනවා. පැක් කරලා ඉවරලා. මේ ඩිලිවරි කරන්නේ සේනු shipping ආයතනෙන්. ගොඩක් මෙහි ඉන්න ලංකාවේ අය ලංකාවට බඩු යවන්න පාවිච්චි කරන ආයතනයක්. ඉතින් විශ්වාසවන්තව වෙලාවට බඩු මොනවත් මිස් වෙන්නේ නැතුව ලංකාවේ අයට ඔයගලන්ට මේ යවන්න පුළුවන් බඩු එයා ෆ්‍රයිට් එකේ. ඉතින් ඔන්න දැන් අපි මේක පැක් කරලා එයාලට ගෙනිහින් දෙනවා. ඒකේ විස්තරات ඔයගලන්ට මේ වීඩියෝ එකේ ඉස්සරහට බලන්න පුළුවන්. ඔන්න අපි ආවා අපේ giveaway එකේ gift එක ඩෙලිවර් කරන තැනට බාර දෙන්න. අපි මේ කොහෙන්ද ඩිලිවරි මොකද ඩිලිවරි එක කරන්නේ කවුද අපිට පොඩ්ඩක් ඒක ගැනත් කියන්න. දැන් අපි මේක මේ පාර අපේ මේ giveaway එකේ gift එක ඩෙලිවර් කරන්නේ සේනු shipping ආයතනයෙන්. ඉතින් අපි ආවිලා ඉන්නේ මේ ඒ පාර්සල් එක බාර දෙන්න දැන් අද. ඒත් එක්කම අපි ඒක කරන්නේ කොහොමද ඒ විස්තර ටික ඔයගොල්ලන්ටත් වැදගත් වෙන නිසා අපි හිතුවා ඒක ගැන වීඩියෝ එකක් කරන්න. ඒකේ ආයිති අයියා ඉන්නවා. එයාත් එක්ක අපි කතා කරමු. වැදගත්ම දේ තමයි මේ දැන් අපි මේ වැදගත්ම දේ කියන්නේ දැන් ඔයගොල්ලන්ට පේරන්නේ රෑ වෙලා. දැන් අපිට ෆ්‍රී ටයිම් එකක් හම්බුනහම අපි ඕක කරන්න ගොඩක් වෙලාවට මේ සේනු shipping ආයතනයේ ජනකයියා ප්‍රොමෝකෝ ටීම් එකේ කවුරු හරි කලෙක්ට් කරන්න එනවා. ඒත් අපිට ගෙවල් ළඟයි. ඉතින් එක්කෝ එයාගේ මේ වෙයා හවුස් එක තියෙන එහෙට ගිහිල්ලා අපිට බාර දෙන්න පුළුවන්. නැත්නම් කලෙක්ෂන්ස් වලටත් එනවා. ඉතින් අපිට ලේසි ජනකයි අපේ හිතවතෙක් වගේම ඉතින් අපි ඒකින්ද ගෙදරට ඇවිල්ලා පාර්සල් එක දෙන්න පුළුවන්. මොකද අපිට පුළුවන් ඔයාලට පෙන්වන්න මේ වැඩේ වෙන්නේ කොහොමද කියලා. දැන් ගොඩක් කට්ටිය ආසයිනේ මේ ලංකාවේ ඉඳලා UK ඉඳලා ලංකාවට බඩු යවන හැටි. ඔය දැන් ගොඩක් දේවල් තියෙනනේ මේ process එකේ. ඒ දේවල් ටික ඔක්කොම කතා කරලා අපි ටික ජනකයියත් රෙඩි වෙලා ඉන්නවද? ජනකයියගේ විස්තර ටික අහගමු. මේ අපි නම් දෙමුනේ. ඔය චොක්ලට් පාර්සල් එක නිසංසලාගේ. මම ගන්න. ඉතින් අපි පැක් කරපු චොක්ලට් පාර්සල් එක. කොපෙන්න බලන්න. මේක පැක් කරනවා නම් දැක්කනේ දැන් ඔයගොල්ලෝ. අපි ගිහිල්ලා බලමු. ඉතින් දැන් මේක නම් ඉතින් UK ඇතුලේ වෙන මේ කූරිය එකක්. ඔව්. ඒකින්ද මේ හරි. ජනකය ඉන්නවා. මේ ආයි පොඩි ඩිලිවරි එකක් තියෙනවා කරගන්න. හැබැයි UK ඇතුලේ මේ වෙනද නම් අපි ලංකාවට යවන්නේ. UK ඇතුළේම තමයි කරගන්න තියෙන්නේ. එන්න මල්ලි ඇතුළට. අපි ඇතුළට එමු. අයියගෙන් පොඩි විස්තර ටිකක් දැනගන්නත් තියෙනවා මට මේ අපිට මේ ගොඩක් අය අහලා තිබ්බා UK ඉඳලා බඩු යවන්නේ කොහොමද කියලා ලංකාවට. ඒ ගැන විස්තර ටිකක් මේ දැනගන්නත් ඕන අපිට. අපි ඇතුළට එන්නම්. හරි යමු ඇතුළට එන්න. හරි ඉතින් ඔන්න දැන් අපිත් එක්ක ඉන්න ජනකයියා. මේ ඉන්නේ සේනු shipping ආයතනයේ
ඇත්තටම මේ සෙනු ශිපින් ආයතනයේ අවුරුදු ගාණක් මහසින් හැන්ඩල් කරලා මේ තත්ත්වයට ගෙනාපු ජනකය තමයි ජනකයගේ ප්‍රධානත්වයෙන් තමයි මේ සෙනු ශිපින් ආයතනය රන් වෙන්නේ. ඉතින් මේ දැන් අපි ඩිලිවරි එක ගැන කතා කරනවා නම් ඉතින් අපි ලංකාවට මුලින් ඉඳලම මෙහි ආපු කාලේ ඉඳන්ම අපි ඩිලිවර් කරේ ජනකය through සෙනු ශිපින් එයාර් ෆ්ලයිට්. ගොඩක් වෙලාවට දවස් 10ක් ඇතුළත වගේ අපිට ඒක කරගන්න පුළුවන්. ඉතින් ඔය ඔක්කොම මම කියනකට හරිම ලේසි ජනකයගෙන් අහගන්න එක. ඉතින් ජනකයේ ආයිබෝන් කියලා ඔයා පිළිගන්නවා. ඉතින් අද අපි මේ ඔයාවත් මේකට සම්බන්ධ කරගත්තේ අපි ගිව්ව එකක් දුන්නා. පහුගිය දවස්වල අපේ ෆෑන්ස්ලාට. ඉතින් ඒකේ ඩිලිවරි කරගන්න තමයි අපි ඔයාව සම්බන්ධ කරගත්තේ. මේ පාරේ ඉතින් මට හිතුණා හොඳයි කියලා ගොඩක් කට්ටිය අහලා තිබ්බ ලංකාවට බඩු යවන මෙහි ඉඳලා UK ඉඳලා පහසුම ඒ කියන්නේ ලාභම ලේසිම ආයතන කීපයක් නම් කරන්න. ඉතින් මම හැමතැනම රෙකමන්ඩ් කරන්නේ ජනකය. මට පුද්ගලිකව අත්දැකීම් තියෙන හින්දා. ඉතින් ඔය ඔක්කොම විස්තර ටික අපි මුලින්ම ජනකයගෙන් අහගමු. ජනකය මේ ගැන හොඳටම පැහැදිලි කරයි. මේක වෙන්නේ කොහොමද? ඕගොල්ලන්ට අපි ජනකයටම බාර දෙමු. ජනකය ඇත්තටම ලංකාවට බොක්ස් එකක් යවන විදි දෙකක් තියෙනවා. හරි. එකක් තමයි සී ෆ්‍රේට් හරහා යවන එක, අනිත් එක තමයි එයාර් ෆ්‍රේට් හරහා යන එක. ඉතින් ඉක්මනින් යවන්න පුළුවන් විදිය තමයි එයාර් ෆ්‍රේට් හරහා. සී ෆ්‍රේට් වල මාස දෙකක් තුනක් යන්න පුළුවන්. නමුත් එයාර් ෆ්‍රේට් වල අපි සාමාන්‍යයෙන් දවස් 10ක් වගේ කාලයක් තමයි අපි එස්ටිමේට් කරන්නේ මේ අපේ යන දවසේ ඉඳන්. ඔව් එයා ලයින් එකට බාර දෙන දවසේ ඉඳන් 10 working days කියලා තමයි අපි මොකද එහෙම කරන්නේ. ඒකේ ලොකු ප්‍රොසීඩියර් එකක් තියෙනවා. මුලින්ම අපි බාර දෙන්න ඕනේ මේ බොක්ස් එක ස්ක්‍රීනින් කරන තැනකට. ස්ක්‍රීනින් කරනවා කියන්නේ දැන් කස්ටමර් ඔයගොල්ලන් ලංකාවට යනකොට වුණත් ඔයගොල්ලන්ගේ බෑගේජ් එක යන්න කලින් ස්ක්‍රීනින් කරලා තමයි එයාලයින් එකට ඔයගොල්ලන්ගේ බෑගේජ් එක යන්න දෙන්නේ. මොකද ඒ කරන්නේ පැසෙන්ජර්ස්ලාට හානියක් වෙන දේවල් මේ බොක්සස් ඇතුලේ තිබුණොත් ඒකෙන් ෆ්ලයිට් එකට හානියක් වෙන්න පුළුවන්. මම ඇත්තටම පස්සේ විස්තර කරන්න මොනවද මේ බොක්සස් වල යවන්න බැරි කියලා. ඇත්තට ඒක ගොඩක් වැදගත්. මොකද කස්ටමර්ස්ලා ගොඩක් අවබෝධයක් නැහැ ඒ ගැන. ඉතින් ගොඩක් කස්ටමර්ස්ලා අපට මේ ස්ක්‍රීනින් කරන තැනින් ගොඩාක් රිටර්න් වෙනවා බඩු මේවා දාන්න බැරි දේවල් කස්ටමර්ස්ලා දාලා එවන නිසා. ඒකට ඒවට අපිට පෙනල්ටි එකක් ගහනවා. නමුත් අපි ඒවා කස්ටමර්ස්ලාගෙන් charge කරලත් නැහැ අදට. ඉතින් ඊට පස්සේ ඒක ස්ක්‍රීනින් කරන තැනින් එක දවසක් යනවා යාලයින් එකට බාර දෙන්න. ඒගොල්ලෝ ඔක්කොම බොක්සස් චෙක් කරලා තමයි යාලයින් එකට බාර දෙන්නේ. අපි හිතමු අපි සන්ඩේ ඔය ස්ක්‍රීනින් කරන තැනට බාර දුන්නායින් පස්සේ මන්ඩේ ෆ්ලයිට් එකට තමයි මේක ඔක්කොම මේ එයාලයින් එකට බාර දීලා මන්ඩේ ෆ්ලයිට් එකේ තමයි ලංකාවට යන්නේ. ඉතින් ස්ක්‍රීනින් කරන තැනිනුත් ගොඩක් දේවල් ෆේල් වුණොත් ගොඩක් කස්ටමර්ස්ලා වැරදි දේවල් දාලා තිබුණොත් එහෙම ඒක සමහර වෙලාවට ටියුස්ඩේ ෆ්ලයිට් එකට යන්න පුළුවන්. එතකොට ඒක ලංකාවට යන්නේ වෙන්ස්ඩේ ලංකාවට ගියයින් පස්සේ මේ පර්සනල් ඉෆෙක්ට් කියන හැම එකක්ම බොන්ඩඩ් වෙහවුස් එකකට යන්න ඕනේ. කස්ටම් එක through තමයි ඒක ක්ලියර් වෙන්නේ. එතකොට මේ බොන්ඩඩ් වෙහවුසස් තියෙනවා ලංකාවේ 6ක් තියෙනවා දැනට. ඉතින් ඒ 6න් අපි යවන බොන්ඩඩ් වෙහවුස් එකක් තියෙනවා. ඒ ආයතනයෙන් තමයි කටුනායකකින් මේ බඩු ටික ඔක්කොම ඒ ආයතනයට ගෙනියන්නේ. ඒ කාර්යභාරය තියෙන්නේ බොන්ඩඩ් වෙහවුස් එකට. ඒකට අපිට මුකුත් කන්ට්‍රෝල් එකක් නැහැ. ඊට පස්සේ බොන්ඩඩ් වෙහවුස් එකට ගියායින් පස්සේ එතනින් ඒගොල්ලන් කස්ටම් එකට දාන්න ඕනේ. මෙන්න මේ බඩු සෙනු ෂිපින් ආයතනයෙන් ඇවිල්ලා තියෙනවා. මේක කස්ටම් ක්ලියර් කරන්න අවසර දෙන්න කියලා. එතකොට ඒකටත් තව දවස් දෙකක් යනවා. එතකොට සාමාන්‍යයෙන් සිකුරාදා වගේ ඒ කස්ටම් එකෙන් ඒව රිලීස් වුණොත් සමහර වෙලාවට අපිට ක්ලියර් කරගන්න වෙන්නේ මන්ඩේ හරි ටියුස්ඩේ හරි. ඉතින් ඒ නිසා තමයි මේක දවස් 10ක් ඇතුළත කියලා අපි මේ ඇත්තටම කස්ටමර්ස්ලාට කියන්නේ මේකට දවස් 10ක් යනවා කියලා. ඊට පස්සේ අපි එදා ක්ලියර් කරගන්න දවසේ අපි හිතමු ටියුස්ඩේ කියලා. එතකොට ටියුස්ඩේ අපිට දවසම ඉන්න වෙනවා බොක්සස් ටික ක්ලියර් කරගන්න. සාමාන්‍යයෙන් බොක්සස් සෑහෙන ප්‍රමාණයක් ලංකාවට යනවා එක ෂිප්මන්ට් එකකට. එතකොට ඒ බදාදා පස්සේ බ්‍රහස්පතින්දා ඉඳන් තමයි අපි මේ ඩිලිවරි එක ෂෙඩියුල් කරන්නේ. ඇත්තටම කොළඹ, ගම්පහ, කළුතර වගේ මේ පළාත් තුනේ අපේම වාහන වලින් තමයි අපි ඩිලිවර් කරන්නේ. ඉතින් ඒකට සාමාන්‍යයෙන් දවස් දෙකක්වත් යනවා ඩිලිවරි එක කම්ප්ලීට් වෙන්න.
ඒ වගේ ජෆ්නා කැන්ඩි අවුට්ස්ටේෂන් යන හැම එකක්ම අපි යන්නේ අපේ ඕන් වෙනම කුරිය ආයතනයක් කරා. ඉතින් ඒකට තව දවස් 2ක් විතර යනවා. ඉතින් ගොඩක් වෙලාවට දවස් 10ක් අඩුම තරමේ අපි කියන්නේ දවස් 10ක් යනවා කියලා. අන්නේ දැන් දැන් ඇත්තටම දැන් අපි ජනකය මුලින්ම ඔයගලන්ට ඇත්තටම පැහැදිලි කරන්න ඕනෙලා තිබ්බේ මේ ඇත්තටම මට ඊට කලින් ගොඩක් දේවල් ඔයගලන්ට කියන්න ඕනකම තිබ්බත් අර ජනකයට පැහැදිලිව ඕනකම තිබ්බා. ඇයි දවස් 10ක් කොච්චරද දැන් අපි මම එහෙම ප්‍රශ්න කොච්චර කාලයක් යනවා කියලා ඩිලිවරි එකට දවස් 10ක් යනවා කියන. ඒක අපි එච්චර දුර ගියේ අපි ඊට කලින් ජනකයේ ගොඩක් කට්ටිය කැමති ඇති මේ දැන් අපි ඇයි දැන් ඕන තරම් shipping companies තියෙනවා. ඒ අතුරෙන් සේනු shipping තෝරගන්නේ ඇයි? ඒ වගේම සේනු shipping කියන ආයතනය ගැන දැනගන්නත් කැමති ඇති. ඒ වගේම දැන් අපි වටා ඉන්න කට්ටිය අපේ යාළුවෝ ගොඩක් කට්ටිය මෙහෙට UK වලට එන්න බලාගෙන ඉන්න අය. එතකොට ජනකය දැන් මෙහි අවුරුදු ගාණක් තිස්සේ ජීවත් වෙලා දැන් ගොඩක් අපිට දකින්න පුළුවන් ලෙවල් එකේ ගොඩක් ස්ටෑන්ඩඩ් එකකින් උඩට ඇවිල්ලා ඉන්නවා. ගොඩක් මහන්සි වෙලා තමන්ගේම බිස්නස් එකක් කරගෙන يعني ඔයගලන්ට ගන්න ගොඩක් මොටිවේෂන් තියෙන ජනකය දිහා බලලා. ඉතින් අපිට ජනකය පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එක හිස්ටරි එක සේනු shipping ආයතනයේ පටන් ගත්ත හැටි ඒ වගේම ඇයි සේනු shipping ආයතනයට අපි එන්නේ කියන එක පොඩ්ඩක් පැහැදිලි කරන්නකෝ. ඔව් අපි ඇත්තටම මේක ආයතනය පටන් ගත්තේ 2010. 10 දැනට දැන් අවුරුදු 14ක් විතර වෙනවා. අපි ඇත්තටම මුලින්ම මේ ආයතනය පටන් ගන්නකොට පටන් ගත්තේ අතර වාහන ලංකාවට යවන්න තමයි මුලින්ම පටන් ගත්තේ. ඊට පස්සේ අපි ඒක ඒ බිස්නස් එක වෙනත් අතකට ගෙනල්ලා සී ෆ්‍රේට් කියන මේ බොක්ස් එකක් ගොඩාක් ලංකාවේ කස්ටමර්ස්ලාට අවශ්‍ය වෙලා තිබුණා මේ බොක්ස් එකක් ඩෝර් ටු ඩෝර් කරන්නේ කොහොමද කියන එක. ඉතින් අපි ගොඩක් වෙලාවට ඇත්තටම මුළු එංගලන්තේ හැම තැනින්ම වගේ මේ බොක්සස් කලෙක්ට් කරලා ලංකාවේ ඒ කියන්නේ මුළු ලංකාවේම ඕන තැනකට ඩිලිවර් කරා. ඉතින් අපි ගොඩක් අන්තිම කාලේ වෙනකොට හැම සුමානෙකටම 40 ෆුට් කන්ටේනර් එකක් වගේ ලංකාවට දැම්මා. පස්සේ මම ඉතින් ගොඩක් කල් කරපු නිසා ඒ සී ෆ්‍රේට් එකකින් අයින් වෙලා දැන් එයා ෆ්‍රේට් එක මිනිස්සුන්ට ඇත්තට මේ කාලේ එයා ෆ්‍රේට් එක ගැන ලොකු දැනුමක් මිනිස්සුන්ට තිබුණේ නැහැ. මිනිස්සු මොකද ගොඩක් බය වුණා මේකට ලොකු ගාණක් යනවා කියලා එයා ෆ්‍රේට් එකට. ඉතින් අපි පටන් ගන්න අපි ඒක ප්‍රොමෝට් කරායින් පස්සේ දැන් ගොඩක් ඇත්තටම මේ UK ඉන්න කස්ටමර්ස්ලා කැමති මේ ආෆ්‍රේට් එකට. මොකද අඩු කාලෙකින් ඒ බොක්ස් එක ලංකාවේ සාමාන්‍ය තෑග්ගක් හැටියට හරි ඒක තමන්ගේ දෙමව්පියන්ට හරි ඒ ලැබෙන එක ගැන ගොඩක් සන්තෝෂ වෙලා තියෙනවා අද මේ ආෆ්‍රේට් එකට. ඉතින් ඒක නිසා තමයි අපිට මේ ආෆ්‍රේට් එක විතරක් අද කරගෙන යන්න පුළුවන් තත්ත්වයක් තියෙන්නේ. ඉතින් සෑහෙන අපි ගොඩාක් මහන්සි වෙලා තමයි ඇත්තට මේ තත්ත්වෙට එන්න හම්බ වුණේ. ඒ වගේම ඉතින් කස්ටමර්ස්ලාගේ අපිට තිබිච්ච විශ්වාසය නිසා. සෙනු ආයතනයේ තිබිච්ච විශ්වාසය එක මොකද සෙනු shipping ආයතනය ඒ වගේම ලංකාවේ අපේම ආයතනයක් අපි රෙජිස්ටර් කරලා තියෙනවා. එතකොට ඕන කස්ටමර් කෙනෙකුට මෙහි බැරි වුණත් ලංකාවේ වුණත් ඒ ආයතනයට කතා කරලා දේවල් දැනගන්න පුළුවන්. එතකොට මේ අනිත් එක තමයි අපි මේ දෙපැත්තටම මේ එයා ෆ්‍රේට් එක කරනවා. ඒ කියන්නේ ලංකාවේ ඉඳලත් ඕගොල්ලෝ UK ඉන්න කෙනෙක් නම් ඕගොල්ලන්ට පුළුවන් ලංකාවේ ඕගොල්ලන්ට මොනවද කෑම ජාතියක්ද කොහොමද වඩු තියෙනවා නම් ලංකාවේ ඉඳලා මෙහෙට ගෙන්න ගන්න. ඒ වගේම මෙහි ඉඳලා ලංකාවට යවන්නත් ඕගොල්ලන්ට ඒ අවස්ථාව සේනු shipping ආයතනය වල උදා වෙනවා. ඔව් උදා වෙනවා. අපේ ලංකාවේ වෙනම ඔෆිස් එකක් තියෙනවා. ඒතකොට මේ UK වල වෙනම ඔෆිස් එකක් තියෙනවා. අපි මේ ලන්ඩන් හැමතැනම අපේ වාහන වලින් මේ මොකද ගොඩාක් කට්ටිය ඇත්තටම මේ UK වල බිසි කියන්නේ පරිසරයක ජීවත් වෙනකොට ඒගොල්ලන්ට ඇවිල්ලා අපිට බොක්ස් එකක් සමහරුන්ට බාර දෙන්න විදියක් නැහැ, වාහනයක් නැහැ, ට්‍රාන්ස්පෝර්ට් ප්‍රශ්න තියෙනවා. ඒක නිසා අපේ ආයතනයේ වාහන වලින් අපි ඒවා ගිහිල්ලා කලෙක්ට් කරගන්නවා. ඒ වගේම අපි දුර ඉන්න කට්ටිය, ඒ කියන්නේ ලන්ඩන් වලින් එළියේ ඉන්න කට්ටියට අපිම ඒකේ කලෙක්ෂන් එකක් arrange කරලා මේ කියන්නේ third party courier එකක් කරලා අපි ඒව arrange කරලා ඔක්කොම දෙනවා. ඉතින් කාටවත් ඇත්තට බය වෙන්න දෙයක් නැහැ. මේ බොක්ස් එකක් ලංකාවට යන්න හරිම ලේසි විදියක් ඇත්තටම තියෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට තියෙන්නේ අපිට කතා කරලා කොහොමද මේ බොක්ස් එකට මේ ගොඩක් අපේ වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වෙබ්සයිට් එක through ඒගොල්ලන්ට බුක් කරන්න පුළුවන්. ඒ කියන්නේ වෙබ්සයිට් එක through quotation එකක් ගන්න පුළුවන්. ඒ ඔක්කොම details මම description එකකට දාන්න. ඒ වගේම මම screen එකේ දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒ ජනකයගේ ආයතනයේ නම වගේම phone number එකත් මතක් කරමුද? ඔව් මගේ ඇත්තට phone number එක
ඕන වෙලාවක කතා කරන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට ඇත්තටම Monday to Friday තමයි ගොඩක්. නමුත් ගොඩක් කස්ටමර්ස්ලා අපිට Saturday Sunday කතා කරත් අපි ඒවට ආන්සර් කරනවා. මගේ නම්බර් එක තමයි 0.73 579යි 29යි 95. එතකොට ස්ක්‍රීන් එකේ දැන් ඒ දැකපු නම්බර් එක වගේම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ මම සෙන් ෂිපින් ආයතනයේ වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට පහසුවෙන් ඒව බුකින් අරේන්ජ් කරගන්න පුළුවන් විදිහට මම දාන්නම්. ඒ වගේම දැන් අපි දැන් හිතන්නකෝ ජනකයියේ දැන් ඔයාට දැන් මට දෙන්න පුළුවන් අද තමයි පාර්සල් එක. දැන් ඔයාගේ next flight එක තියෙන්නේ අපි හිතමු තව සතියකින් කියලා. ඔයගොල්ලෝ දැනුවත් කිරීමක් කරනවද මේ සාමාන්‍යයෙන් monthly හරි weekly හරි අපේ මේ දවස්වල flight එකක් තියෙනවා. එතකොට ඒ වගේම දැන් මම අද ඔයාලට deliver කරාට පස්සේ අද ඔයා හරි collection කරලා ඔයා මගෙන් ගන්නවා නැත්නම් මම ඔයාලට ගෙනල්ලා දෙනවා. ඒ අතරතුර ඔයාට කොහොමද අපේ බඩු ආරක්ෂිතව තියෙනවද? ඔයා ගාව කොහොමද ඒ ගැන පොඩ්ඩක් අපේ යාළුවෝ දැනගන්න කැමතිද? ඔව් අපේ දැන් ඇත්තටම මේ මගේ මොකටම මේ warehouse එකක් තියෙනවා. secured warehouse එකක්. ඒකේ CCTV එතකොට ඒක self storage එක තියෙන්නේ. ඒක නිසා full secured warehouse එක තමයි ඔයගොල්ලන්ගේ බඩු තියෙන්නේ. අනිත් එක තමයි මට ඇත්තටම කස්ටමර්ස්ලාට කියන්න ඕන දෙයක් තමයි අපේ හැම shipment එකක් කියන්නේ සතියකට එකපාරයි. ඒ කියන්නේ ඒක Monday තමයි දැන් අපි schedule කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් කස්ටමර්ස්ලා හිතනවා දැන් අපි Tuesday වගේ collect කරොත් එහෙම ඒ කස්ටමර්ස්ලා ගොඩක් වෙලාවට හිතනවා එදා ඉඳන් තමයි මේ දවස් 10 කියලා. නමුත් අපි දවස් 10 ගණන් කරන්නේ අර Monday ඉඳලා තමයි 10 working days කියලා මේවා කරන්නේ. ඉතින් දැන් සමහර කට්ටියට ඇත්තටම සමහරට වෙඩින් එකකට යවන්න පුළුවන්. ඒ කියන්නේ බර්ත්ඩේ පාටි එකකට. එතකොට දානකට යවන්න පුළුවන්. එතකොට ඒ වගේ වෙනකොට ඇත්තටම පොඩි දැනුමක් තියෙන්න ඕනේ මේ අපිට මේ ගත්ත දවසේ ඉඳන් නෙවෙයි යන්නේ මෙන්න මේ දවසේ ඉඳන් තමයි යන්නේ. එතකොට අඩුම ගානේ සති 3ක්වත් කලින් තමයි ඒ වගේ දෙයකට ලෑස්ති වෙන්න ඕනේ. මේ ඉතින් ගොඩක් ඇත්තටම මේ එයා ෆ්‍රේට් එකක් කරන එක හරිම සාමාන්‍ය ලේසිම දෙයක්. ඉතින් ගොඩක් කට්ටිය හරි ලංකාවේ කට්ටිය හරි බයයි මේකද අපි දැකලවත් නැහැ සමහරව. නමුත් මේක අපි රෙජිස්ටර් කරපු UK තියෙන ආයතනයක් අවුරුදු 14ක් ඉඳන් කරන ආයතනයක්. ඉතින් කාටවත් ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් මාත් එක්ක ගොඩක් කස්ටමර්ස්ලා කතා කරාම ආව දැකලවත් නැහැ. ඒකට ඒගොල්ලන් බයයි මේ බොක්ස් එකකුත් දෙනවා අපි සල්ලිත් දෙනවා මේ බොක්ස් එකට මොකද උනේ? ඒ වගේ බොක්ස් එක ගෙදරට ගියයින් පස්සේ තමයි ඉනහ වෙලා කියන්නේ ජනකයි බොක්ස් එක හම්බ වුණා. thank you very much කියලා. අලුත් කට්ටිය ඉතින් ගොඩක් පාරණ කට්ටිය නම් ඉතින් දන්නවා හැමතිස්සෙම මගේ යවනවා ඒගොල්ලන් නම් හැමෝම දන්නවා. ඉතින් ඒ රෙකමෙන්ඩේෂන් එකට තමයි ඇත්තටම මේ කස්ටමර්ස්ලාගේ තිබිච්ච අපට සහයෝගයට තමයි අද අපි ඇත්තට මේ තත්ත්වයට මේ කම්පැනි ගේන්න පුළුවන් උනේ. ඒක ඇත්තටම මේ ශ්‍රී ලංකාවේ අපේ කෙනෙක්ගේ UK වල තියෙන ආයතනයක්. ඉතින් ඕගොල්ලන්ට දැන් අපේ channel එක බලලා ගොඩක් කට්ටිය UK එන්න try කරන අය. ඉතින් ඕගොල්ලෝ දන්නවනේ. ඕගොල්ලෝ කන කට්ට ඉතින් ඒ කට්ට කෑවට දැන් අද ඉන්න තත්ත්වෙත් එක බැලුවම දැන් ලංකාවේ මේ වගේ දෙයක් කරාම ඉන්න තත්ත්වයේ මෙහි ඉන්න තත්ත්වයේ බැලුවම ඉතින් අපිට උනත් ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේ අපිට ඕගොල්ලොන්වත් බය වෙන්න එපා. ඕන කට්ටක් කාලා හොඳ තැනකට එන්න පුළුවන්. ඉතින් එන කෙනෙක්ට ඒක වෙනම දෙයක්. ඉතින් මේ මාතෘකාවෙන් පිට දෙයක් වුණත් මම මතක් කරේ මොකද ඕගොල්ලන් හැමතිස්සෙම මම මොටිවේෂන් එකක් දෙන්න කැමතියි. ඉතින් හොඳම උදාහරණයක් තමයි අපේ ජනකයිය. ඉතින් ජනකයිය මට පොඩ්ඩක් කියන්නකෝ දැන් ගොඩක් කට්ටියට ප්‍රශ්න තියෙනවා. දැන් ගොඩක් අය ආසයි ලිකේම යවන්න. දැන් මමත් වගේ අහලා තියෙනවා ලික යවන්න පුළුවන්ද කියලා. මොකද මේ ලංකාවේ තියෙන සත්‍යෙත් එක්කනේ සාමාන්‍යයෙන් යවන්න බැරි සහ ඒ කියන්නේ යවන්න බැරි දේවලුත් තියෙනව නේද? දේවල් තියෙනවා. මොනවද අපිට දැනගන්න පුළුවන්ද අපේ යාළුවන්ට කියත හැකිද මොනවද යවන්න බැරි කියලා? බැරි දේවල් තියෙනවා ලංකාවේ පැත්තෙනුත් මෙහි UK පැත්තෙනුත් දෙපැත්තෙම. දැන් එයාලයින්ස් වලින් restricted items තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් කිව්වොත් ඔය මොබයිල් ෆෝන් වගේ යවන්න බෑ. මොකද ඒකේ තියෙන ලිතියම් බැටරි එක නිසා. ඒකට ලැප්ටොප් එකක් වගේ එකක් එයා ෆ්‍රේට් කරන්න බෑ. ඒ වගේම ඔය perfume වගේ දේවල් එයා ෆ්‍රේට් කරන්න බෑ. spray items කිව්වම shaving cream එකක්වත් එයා ෆ්‍රේට් කරන්න බෑ. කියන්නේ bleach වගේ දේවල්. ඒ කියන්නේ ගිනි ගන්නාසුළු මාක් එක තියෙන කිසිම දෙයක් මේ ෆ්‍රේට් එකේ යවන්න බෑ. ෂැම්පු જાති ඒවා ෂැම්පු පුළුවන්. ඔලිව් ඔයිල් එකක් වුණත් යවන්න පුළුවන්. perfume බෑ. perfume මුකුත් යවන ක්‍රමයක් ඇත්තෙම නැහැ නේ. ඇත්තෙම නැහැ. කවුරු හරි අතේ ගෙනියන මිසක්. නමුත් මේ කාගෝ ෂිපින් කරනකොට ඒවා
එයාලා ඉන්න වලින් ඒක තමයි මම කියවක මුලින්ම ස්ක්‍රීනින් කරන තැනින් බලන්නේ ඒවා තමයි. මොනවද තියෙන්නේ කියලා. නමුත් ලිකර් වගේ දේක් මෙහෙන් යවන්න පුළුවන් වුණාට ලංකාවෙන් ඒක කස්ටම් එකෙන් තහනම් කරපු දෙයක්. ලිකර්ස් මෙහෙන් යවන්න පුළුවන් ලංකාවේ කස්ටම් එකේ ගන්න ලිකර්. ඒ කස්ටම් එකෙන් ඒක ගියොත් ඇත්තටම කස්ටම් එකෙන් හැම බොක්ස් එකක්ම දැන් ෆිසිකලි චෙක් කරනවා ලංකාවේ. මොකද ගොඩක් ඔය ඩ්‍රග්ස් යනවා කියලා මේවල තියෙනවා. දැන් ඒක නිසා ෆිසිකලි චෙක් කරනවා. ලිකර් වගේ දේවල් බියරයක්වත් තිබුණොත් ඒගොල්ලන් ඒවා අයින් කරනවා. ඒවා දෙන්නේ නැහැ සිගරට් සම්පූර්ණයෙන් තහනම්. ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන මෙහෙන් අපි ලික එකක් ගන්න දැන් කොච්චර වියදම් කරනවද ඒ වියදම් කරන සල්ලි අපරාධ වෙනවා ලික වගේ දේවල් ලැබුවොත් පැහැදිලිවම. ඉතින් ඒක හොඳට ඔළුවට දාගන්න ඔයගොල්ලෝ ලංකාවට බඩේ ඕන නම් ස්පෙෂලි මේ කීප දේවල් මම ලිස්ට් එක ස්ක්‍රීන් එකේ දාන්නම්. මේ කීප දේවල් නොයවා ඉන්න. ලික, පර්ෆියුම් තව ලික ඇත්තටම ලංකාවෙන් තමයි ඒක තහනම් වෙන්නේ. ලික සිගරට් වගේ දේවල් ලංකාවට අනිත් එක තමයි කමර්ෂල් ක්වොන්ටිටිස්. ඒ කියන්නේ කස්ටම් එකෙන් ගොඩක් වෙලාවට බලනවා අපි හිතමු කිලෝ 20ක බොක්ස් එක තනිකරම චොක්ලට් දැම්මොත් ඒක කමර්ෂල් ක්වොන්ටිටි එකක් හැටියට තමයි කස්ටම් එක ට්‍රීට් කරන්නේ. එතකොට ඒකට සමහර වෙලාවට ටැක්ස් එකක් එක්ස්ට්‍රා ගෙවන්න වෙනවා. ඔව් ඉතින් සාමාන්‍යයෙන් මේ අපි කරන මේ දේවල් පර්සනල් ඉෆෙක්ට් එකක් කියන්නේ ලංකාවේ කාට හරි ගෙදරකට භාවිත කරන්න පුළුවන්. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් මේ ලංකාවට යනවා නම් එයාගේ ඒ කියන්නේ ඇඳුම් පැළඳුම් ටිකක්, චොක්ලට් ටිකක්, විටමින් ටිකක්, ඒ වගේම grocery items ඒ වගේ මික්ස් කරලා යවන්න පුළුවන් නම් තමයි කස්ටම් එක જાතියකින් ඔක්කොම යවන්න බෑ. කස්ටම් එකේ නීතිය අනුව ලංකාවේ. ඒ කියන්නේ යවන්න ප්‍රශ්නයක් නෑ. purposely commercially use කරයි කියන දේ තමයි එතන තියෙන්නේ. ඒ කියන්නේ commercially use කරන්න දෙන්නේ නැහැ. අපි වඩ සාමාන්‍යයෙන් ගෙදරකට gift එකක් විදිහට යවන්න පුළුවන් දේවල් යවන්න පුළුවන්. පුළුවන් gift එකක් හැටියට යවන්න පුළුවන්. ඉතින් අනිත් දේවල් එහෙම ගියොත් කස්ටම් එකෙන් හැම එකක්ම චෙක් කරනවා. ඒකට ඒගොල්ලන් එකට ඩියුටි ටැක්ස් එකක් ගන්න පුළුවන්. දැන් චොක්ලට් වගේ ඒවා ඇත්තටම හයි ටැක්සස්. ඒක තමයි චොක්ලට් කියන්නේ. ඉතින් නමුත් තනිකර චොක්ලට් යවුවොත් තමයි ප්‍රශ්න තියෙන්නේ. නමුත් එතකොට චොක්ලට් වගේ යවන්න බෑ කියන්නේ. අද අපි කිව්වේකේ හොඳ වෙලාවට අපේ වින මේ ඉන්නේ මේ UK වල. UK වල ඉන්න ෆෑන් කෙනෙක් අපි යාට යවන්නේ චොක්ලට් තනිකරම චොක්ලට් පැක් එකක්. ඒකද අපිට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපේ විනගේ නම ලිසන්ස්ලා ඔයාගේ පැක් එක ඔයාලට එනවා. UK ඇතුලේ සාමාන්‍යයෙන් කොච්චර කාලයක් යනද ඒ වගේ ඩිලිවරි වෙන්නේ? UK සාමාන්‍යයෙන් UK වල තියෙනවා ඇත්තටම courier service ගොඩක් වෙලාවට within 24 hours delivery. 48. ඉතින් අපි ඒක select කරාම දැන් අපි හිතමු Friday වගේ අපි මේක මේ UK ඇතුළේ දැම්මොත් ඒගොල්ලන්ට අනිවාර්යෙන් Monday තමයි හම්බෙන්නේ. අයිය මට තව ප්‍රශ්නයක් තියෙනවා දැන් අයියා දැන් UK කිව්වම දැන් අපිට වේල්ස්, ස්කොට්ලන්ඩ් හැමතැනම යනවනේ. එතකොට කලෙක්ෂන් කරද්දි කොහොමද අයියා? එහෙ හැමතැනම කලෙක්ෂන් කරනවද? ඔව් කලෙක්ෂන් කරනවා. අපි UK ඕන තැනක කලෙක්ට් කරනවා. අපි අත මම කලිනුත් කිව්වා දැන් ලන්ඩන් අවට නම් අපි M25 එකේ within M25 අපි අපේම වාහනෙන් තමයි අපි කලෙක්ට් කරන්නේ. ඒ වගේම out of London කියන්නේ Bristol, Birmingham, Manchester, Glasgow ඒ වගේ තැන් වලින් අපි කලෙක්ට් කරන්නේ ඇත්තටම කුරි එකක් අහලා. ඉතින් අපේ දැන් Monday shipment එක තියෙනකොට මොකද කුරියර්ස්ලා දවස් දෙකක්වත් ගන්නවා මෙහෙට ඩිලිවර් කරන්න. ඒක නිසා ඒගොල්ලන් ඕන කෙනෙක් අඩුම ගානේ වෙන්ස්ඩේ වෙනකොටවත් මේ කලෙක්ෂන් එක අරේන්ජ් කර ගන්න ඕනේ. හරි හරි. එහෙම නොවුනොත් අනිත් ෂිප්මන්ට් එකට තමයි වැටෙන්නේ. ඉතින් අපි ලන්ඩන් නම් අපි ගොඩක් වෙලාවට වෙන්ස්ඩේ ෆ්‍රයිඩේ තමයි ඔය හැරෝ, හාන්ස්ලෝ, එන්ෆීල්ඩ් ඒ වගේ බානට්, වොට්ෆර්ඩ් ඒ වගේ පැති ඔක්කොම අපි කලෙක්ට් කරන්නේ වෙන්ස්ඩේ and ෆ්‍රයිඩේ. ඒ වගේම තර්ස්ඩේ අපි යනවා SC, postcode, SM, KT, කොයිඩන්. ඒතර UK ම කව වෙන විදිහට ෂෙඩියුල් එක හදලා තියෙන්නේ. එතකොට ඔයාලට ඔයාගේ පාර්සල් එක ගෙදරටම ගෙන ඇවිල්ලා කලෙක්ට් කරගන්නවා. ඒක ඕනම විදිහට UK කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මේ මම ටිකක් නෝට් කරගෙන ආවා. දැන් ලංකාවේ මට හිතන්නකෝ දැන් මගේ නෑ කෙනෙක් ඉන්න අනුරාධපුරේ රිවාවුනේ ඕන දිහාවකට ඒ ඩිලිවරි එක within 10 days වෙනවා. within 10 days වෙනවා. වෙනවා. මොනවා හරි ඇත්තටම within 10 days අපි කිව්වා වගේම ලංකාවේ අපි තුමු නිවාඩුවට වුත් එහෙම අපිට within 10 days කරන්න අමාරුයි. පබ්ලික් හොලිඩේ එකක් තිබ්බොත් තමයි අමාරු වෙන්නේ. පබ්ලික් හොලිඩේ එකක් තිබ්බොත් එදාට කස්ටම් එක වැඩ නැහැ. එදාට ඒ ක්ලියරින් ප්‍රශ්න තමයි ඉන්නේ නේ. ක්ලියරින් ප්‍රශ්නේ. ඒ කියන්නේ ඒක ඇත්තටම ආයතන ප්‍රශ්නයක් නෙමෙයි. වෙහාස් නිවාඩු ඉතින් අපි ඇත්තටම 10 working days කියලා කියන්නේ ඒක නිසා.
ඒ වගේමයි පොඩ්ඩක් අපි කියමුද මේ ගාස්තු ගැනත් කොහොමද සාමාන්‍ය එයා ෆ්ලයිට් එකක් වෙන්නේ කීයක් වගේ කස්ටමර් කෙනකින් charge වෙනවද? ඇත්තටම දැන් කරන්ට් අපි මේ ගන්න පොඩ්ඩක් මිනිමම් charge එකක් තමයි. මොකද ඇත්තටම මේ රටේ ඉන්න කට්ටියටත් බොහොම අමාරු තත්ත්වයක්. මේක ගොඩක් කට්ටියට තේරෙන්නේ නැහැ. මේ රටට වෙන්න ඕන ගොඩක් කට්ටිය ඉඳන් ඉන්නේ දැන් UK වගේ පිට රටක ඉන්නකොට සල්ලි උතුරන්න තියෙනවා කියලා. ඉතින් ඒක මේ රටට දැන් ගොඩක් කට්ටිය ඉන්නවනේ ආවට පස්සේ රියලයිස් වෙනවා මේ රටේ ජීවත් වෙන්නත් කොච්චර අමාරුද කියලා. ඉතින් එයා ෆ්ලයිට් එකට අපිට ගෙවනවා වගේම බඩු ගන්නත් ගොඩක් සල්ලි යනවා. ඉතින් ඒක නිසා අපි ඇත්තටම පුළුවන් තරම් අඩුම ගාණක් තමයි අපි මේ හදලා තියෙන්නේ පවුම් 5ක් වගේ කිලෝ එකකට. දැන් ගොඩක් කට්ටියට හිතනවා මේ පවුම් 5ම මට එනවා කියලා. නෑ එයාලා ඉන්න එකට අපි ගෙවන්න ඕනේ. බොන්ඩඩ් වෙහවුස් වලට ගෙවන්න ඕනේ. ඒ වගේම ට්‍රාන්ස්ෆර්ම් එකට ගෙවන්න ඕනේ. ආණ්ඩුවට ටැක්ස් ගෙවන්න ඕනේ. ඉතින් ඔය ඔක්කොම ඇතුළත තමයි මේ පවුම් 5කට වගේ අපි සුළු මුදලකට කලෙක්ෂන් කරන්නේත් ඕගොල්ලන්ගේ සල්ලි වලින්. ඊට පස්සේ ලංකාවේ ඩිලිවර් කරන්න ඕනේ. ඉතින් ලංකාවේ ස්ටාෆ් වලට පඩි ගෙවන්න ඕනේ. මෙහේ ස්ටාෆ් වලට ගෙවන්න ඕනේ. ඉතින් ගොඩාක් වියදම් ඇතුළත තමයි මේ පවුම් 5කට වගේ අපි ඒක කරන්නේ. ඇත්තටම නැත්තම් කස්ටමර් කෙනෙකුට අපිත් මේක ලොකු බහක් දැම්මොත් බොක්ස් එකක් යවා ගන්නත් බෑ. අමාරුයි. මොකද අද ලංකාවේ තියෙන තත්ත්වේ සංජීව අපි මේ බිස්නස් එකක් කරත් මේක ඇත්තටම සර්විස් එකක් වෙන්නේ. මොකද ලංකාවේ කියන්නේ දුප්පත් ගොඩක් ඉන්න රටේ තත්ත්වෙත් එක්ක ගොඩක් කට්ටිය බලනවා ඇත්තටම මේ මෙහෙන් හරි මොන හරි දෙයක් යවන්න කියලා. ඉතින් ඒකටත් අපි ලොකු ගණන් ගන්න ගියොත් එහෙම ඇත්තටම කස්ටමර් මෙහි කට්ටියට යවා ගන්නත් බෑ. ඉතින් දැන් මෙහි ඇත්තටම මේ බ්‍රිටිෂ් කට්ටිය පවා ගොඩාක් ලංකාවට දුප්පත් කට්ටියට බඩු අපි හරහා යවනවා. ඉතින් ඒගොල්ලෝ මට කතා කරලා කියනවා මේ හරිම සන්තෝෂ වුණා මේ ළමයින්ට චොක්ලට් ටිකක් දැකලා හරි සන්තෝෂ වුණා. ඉතින් ඒගොල්ලන් ඇත්තටම හරිම සතුටුයි අපි මේ දවස් 10ක් ඇතුළත. මොකද ලංකාවට කෙනෙක් තෑග්ගක් යවනවා කියවම ඒගොල්ලන් හැමදාම බලන් ඉන්න කවදද අපට හම්බෙන්නේ. අද හම්බෙද්දි ඉතින් ඒ තරම් ඒ සමහර ළමයි ඉන්න චොක්ලට් එකක්වත් දැකපු නැති ළමයි. මම කියන්නේ ඉතින් ඇත්තටම පුළුවන් තරම් ලංකාව වගේ රටකට අපි දෙයක් යවන එක අපි මේ කරන සර්විස් එකෙන් ප්‍රයෝජනයක් ගන්න එක. ඉතින් දැන් ගොඩක් කට්ටියට හිතනවා මේ අපි මේ ලොකු මේකේ ආදායමක් ගන්නවත් නෑ. මේකේ ගොඩාක් වෙලාවට එක වෙලාවට අපි මේක සර්විස් එකක් හැටියට තමයි අපි අතින් කරන්නේ. අපිත් නමුත් මේකෙන් ජීවත් වෙනවා. අපි මේ කරන මේකෙන් තවත් කීප දෙනෙක් ජීවත් වෙනවා. ඉතින් මම හරි සන්තෝෂයි. ගොඩාක් අමාරු වැඩක් මේක. හරිම අමාරු වැඩක්. මොකද ලංකාවත් එක්ක කරන්නේ මේක පොඩි හරි දවසක් පහක් වුණත් ඇත්තටම සමහර කස්ටමර්ස්ලට ඒක හැපි නැති වෙනවා. ඉතින් ඒ දේ කරන්න පුදුම සන්තෝෂකින් කැමැත්තකින් කරන නිසා ඒ දේවල් අපි අමතක කරලා තවත් මේ අපේ සර්විස් එක ඇත්තටම අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මේ ට්‍රැකින් සිස්ටම් එකක් දාන්න. දැන් ජනකයි මේ දැන් ඔය ට්‍රැකින් සිස්ටම් එකක් කොහොමද මතක් වුනේ? දැන් ඒ කියන්නේ ඇත්තටම දැන් මම ඔයාලට පාර්සල් එකක් දෙනවා. ඒ පාර්සල් එක මම ඔයාලගේ අතට දීපු මොහොතේ ඉඳන් මගේ පාර්සල් එක මොකද උනේ කොහෙද තියෙන්නේ? ඒ ටික බලන්න සිස්ටම් එක සෙන්ස් පින්නාදී තියනවාද? ඔව් ඒක තමයි. ඒක ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. මොකද මේ ගොඩක් කට්ටිය අපි දැකලවත් නැතුව මේ පාර්සල් එක මෙතෙන්ට ආවම ඒ කට්ටිය දන්නේ ඇත්තට අපිට මේක හම්බ වුණාද? මොකද උනේ අපේ දැනට අපි කරගෙන යනවා හැම ඒ ෂිප්මන්ට් එකක හැම කස්ටමර් කෙනෙකුට ටෙක්ස්ට් එකක් අපි යවනවා මෙන්න මේ ඔයගොල්ලන් මේ පාර්සල් එක අපි මේ එයාලා ඉන්න එකට බාර දුන්නා කියලා. ඊට පස්සේ ලංකාවට ගියාම අපි තව ටෙක්ස්ට් එකක් යවනවා මෙන්න මේක දැන් මේ ලංකාවේ තියෙන්නේ කියලා. අපි තව ඊට පස්සේ ආපහු ටෙක්ස්ට් එකක් දානවා මේක දැන් කස්ටම් ක්ලියරන්ස් අපි කස්ටම් ක්ලියරන්ස් කරන්න තමයි දැන් ඉන්නේ. ඊට පස්සේ කස්ටම් ක්ලියර් වුණායින් පස්සේ අපි දානවා කස්ටම් ක්ලියර් වෙලා තියෙන දැන් out of delivery කියලා අපි ඒ වගේ මැසේජ් එකක් සරට යනවා. මේ ඒ වගේම ජනකයි මේ මම දැකලා තියෙන එක එක දැන් groups තියෙනවානේ. groups වල එහෙම ගිහිලා තියෙනවා දැන් මම එක මම ආයතන වල නම් දන්නේ නැහැ. මම එක ආයතන වල දැකලා තියෙනවා. අපේ පාර්සල් අපි යවපු පාර්සල් එකේ බඩු අඩු වෙලා තියෙනවා. අපේ බඩු ටික ඩිලිවර් වුණේ නැහැ හරියට. ඒ වෙලාවට ගියෙත් නැහැ. ඊට වඩා කියලා තිබ්බේ බඩු අඩු වුණා කියලා. එහෙම දේවල් වෙන්න පුළුවන්ද? ඔව් මෙහෙමයි. ඇත්තටම ඒ ගොඩක් වෙලාවට දැන් අපි එයා ෆ්‍රේට් එකක් කරයින් පස්සේ අපි ඉන්වොයිස් එකක් කස්ටමර්ට දෙනවා. ඒකට ඒ කස්ටමර් අපි ගාව අපේ මේ වෙහවුස් එකේ තියෙන ස්කේල් එකෙන් මනලා ඒ සාමාන්‍යයෙන් අපි කිලෝ 10.3ක් තිබුණත් අපි ඉන්වොයිස් එකේ දානවා කිලෝ 10.3යි කියලා.
එතකොට ලංකාවට ගියාම ඇත්තටම මම කැමති ඕන කෙනෙක් මේ බොක්ස් එක ඕපන් කරන්න කලින් මේ බොක්ස් එක වේ කරනවා නම් අපේ ගොඩක් අපේ ඩ්‍රයිවර්ස්ලා ඇත්තටම දැන් බොක්ස් එක බාර දෙනකොට ඒ UK වලින් හම්බෙච්ච කිලෝ ගානම බලන තමයි කස්ටමර්ට දෙන්න බාර දෙන්නේ. ඒක බැරි වෙලාවල් ඇති. නමුත් පුළුවන් තරම් ගෙදරත් ඒක කිරා ගන්න පුළුවන් නම් මේක අඩු වුණාද කියලා දැනගන්න පුළුවන්. මම හරි කැමති එහෙම මොකක් කරේ ඇත්තටම අඩු වෙනවා නම් එහෙම අඩු වෙලා තියෙනවා නම් අපි හිතමු කිලෝ 10ක් දීපු බොක්ස් එක හම්බුනේ කිලෝ 8 නම් අනිවාර්යයෙන් කිලෝ 2ක් අඩු වෙන්න ඕන. ඒක කොහෙන්ද එතකොට අපිට ඒක අපිට කස්ටමර් කතා කරනකොට අපිට ඒක බලන්න පුළුවන් මොකද්ද මේ වෙලා තියෙන්නේ. එහෙම වෙන්න තියෙන මේවා තියෙන්න පුළුවන්. දැනට එහෙම අදයි කියලා දැනුවත් වෙලා නැද්ද? නෑ අපි දැනුවත් වෙලා නැහැ. මොකද එහෙම වෙන්න තියෙන සමහර වෙලාවට දැන් අපි හිතමු කිලෝ 10 බොක්ස් එකේ මේ එයාලයින් එකට යන්න කලින් ස්ක්‍රීනින් කරන තැන අපි හිතමු කවුරු කෙනෙක් ඔය ස්ප්‍රේ අයිටම්ස් උනාට දාලා තුන මෙතනින් ඒවා අයින් කරනවා. දැන් මේ ළඟදී කස්ටමර් කෙනෙක් මට කතා කරලා බඩුවක් අඩුයි කියලා. මේ බඩුව අඩුයි කියලා කිව්වා මට. එතකොට ඇහුවා මොනවද මං කෙලින්ම අහන ප්‍රශ්න මොනවද අඩු කියලා. එතකොට එයා කිව්වා ලිකර් බෝතලයක් තිබුණා ඒක අඩුයි කියලා. ඉතින් ආයි අහන්න දෙයක් නෑ. එතකොට මං කිව්වා ඔව් ලිකර් බෝතලේ කස්ටමර් ඇත්තටම මට ඒක සෝරි කියලා කිව්වා මොකද ලිකර් බෝතලයක් දැම්මොත් ඒකින් වෙන්නේ අපේ කම්පැනියටත් හානියක් වෙනවා. මොකද කස්ටමර් එක හිතනවා එතකොට අපි මේ වැරදි දේවල් එතකොට ඒගොල්ලන් ෆිසිකලි බලන මේක chance එක වැඩි වෙන. ඒ කියන්නේ ඒක චෙක් කරනවා වැඩි. ඉතින් අනිවාර්යයෙන්ම එකපාරක් කරක් දැක්කම ඊළඟ පාර එක හොඳටම බලන්න ගන්නවානේ. ඉතින් කස්ටමර් එක නදනවත් වෙන නිසා යාළුවට ගානේ සෝරි එහෙම මම කස්ටමර් පැහැදිලි කරා ඇත්තටම එහෙම දැම්මම අපේ කම්පැනියටත් ඒක ලොකු හානියක් වෙනවා. නමුත් ගියාම ලිකර් බෝතලයක් වගේ එකක් නම් දෙන්නේ නැහැ. ඒවා ලංකාවේ කස්ටමර් කෙනෙක් තහනම් කරපු දේවල් අපි යවන්න කැමති නැහැ කියලා. කස්ටමර් එකේ අනිවාර්යෙන් ඉතින් අපි දන්න දෙයක් නේ අනිවාර්යෙන්ම කස්ටමර් එකේ ලිකර් නැති වෙන එක 아무තු කතා කරන දෙයක් නෑ. සමහර වෙලාවට සමහර කස්ටමර්ස්ලා දැන් බඩුවක් දාන්න හිතන් ඉන්නවා. මෙහි තියෙන ඉතින් කලබල පරිසරයත් එක්ක දාන්න හිතන් ඉඳලා නමුත් ලංකාවටත් කියනවා මම මේක දානවා කියලා. නමුත් දාලා නැහැ ඒක. ගොඩක් දේවල්ට වෙලා තියෙනවා. ඊට පස්සේ ලංකාවෙන් කතා කරලා කියනවා අනේ මේක අපිට හම්බුන්නේ නැහැ. ඒකට ඒගොල්ලෝ හිතනවා මේක කවුරුහරි හොට්ටක් කරන්න ඇති කියලා. එතකොට දැන් ගොඩක් ඇත්තටම කස්ටමර්ස්ලා ඕන කෙනෙක් හිතනවා ආම්බේ ඩ්‍රයිවර් තමයි හොට කරන්නේ. ඇත්තට ඩ්‍රයිවර් කියන්නේ හරිම අහිංසක මිනිස්සෙක්. ඉතින් මම කවදාකවත් මේ කාටවත් ඇඟිල්ල දික් කරන්නේ නැහැ. දකින්න නැතුව මේ හොරෙක් කියලා. නේ? අද ලංකාවේ ටයිපොඩු ගහපු මිනිස්සුත් තමයි කරන්නේ. ඒගොල්ලෝ වැඩිපුර කරන්නේ. හරිම සතුටුයි ජනකයි මේ අවස්ථාව උදා කර දුන්නාට. ඕකේ බොහොම ස්තුතියි. අපිත් එක්ක ඇත්තටම මේ කියන්නේ මේ UK වල ඉන්න ශ්‍රී ලංකන් සමාජයට මේ වගේ දෙයක් ඉදිරිපත් කිරීම ගැන. ඔව් අපිත් එක්ක ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් අද අපිට මේ පාරන අපි මේ ලංකාවට මේ වන්ලා UK ඇතුළෙමයි අපි giveaway එකේ ටාගට් එකනේ තියෙන්නේ giveaway ගාවන එකනේ. ඉතින් ඒකත් දවසක් ඇතුළත ලැබෙයි අපේ විනර්ට. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එන හැමෝටම කියනවා අපි එහෙනම් ගිහිල්ලා එන්නම් පරිස්සමෙන් සතුටෙන් ඉන්න. ජය වේවා. ජනකයි අන්තිම වදියට මොනවා අන්තිම වතර මොනවද කියන්න තියනවද අපේ නරඹනයිට? අන්තිම ඇත්තටම කියන්න ඕනේ ලංකාවට බඩු යවන්න කවුරු කිසිම බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් ඔය වීඩියෝ වල තියෙන දේවල් දැන් පහුගිය දවසට ඇත්තටම මම දැක්කා මේ ඩෝ ටු ඩෝ යවන්න තහනම් කරලා කියලා ගොඩාක් කට්ටිය මගෙන් අහන්න ගත්තා. එහෙම දෙයක් නැහැ. අපි තාමත් ඒ දේ කරනවා. ඉතින් ඕන කෙනෙකුට තමන්ගේ බොක්ස් එකක්, තමන්ගේ තෑග්ගක්, තමන්ගේ දෙමව්පියන්ට ඕනම දෙයක් යවන්න අවශ්‍ය නම් ඇත්තට මගේ නම්බරේ මට හිතෙන්නේ කලින් මම කිව්වා මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒකට කතා කරන්න. මේ ඉතින් තව අවශ්‍ය දේවල් ඇත්තටම දැනගන්න ඉස්සරහට අපි තව වීඩියෝ එකක් අපි කරමු කොහොමද මේ දේවල් වෙන්නේ, අපේ වෙහවුස් එක කොහෙද තියෙන්නේ, ඒකෙන් කොහොමද මේවා ඔයාලට ඩිලිවර් කරන්නේ. ඒක අපි වෙනම වීඩියෝ එකකින් කරමු. අපි ඊළඟ මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට පෙන්නුවා මේ කොහොමද වෙන්නේ, වෙහවුස් එක ඇතුළේ කොහොමද ඔයගොල්ලන්ගේ බඩු සුරක්ෂිතද කියන එක. ඉතින් අපි එතනින් එහාට ප්‍රොසෙස් එක අපි තව වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම කරමු. ඉතින් අපි අවුරුදු දවසක හම්බෙමු ජනකයි. හැමෝටම කියන ජය වේවා. එහෙනම් බොහොම ස්තුතියි ජනකයි. බොහොම ස්තුතියි. එහෙනම් ජය වේවා.